hello boys අද අපි බලන්න යන්නේ ඔයාගේ PC එකටත් කොහොමද WhatsApp එක install කරන්න කියලා. සාමාන්‍යයෙන් නම් Windows වල permanently WhatsApp එක දෙනවා. නැත්තම් ඉතින් ඔයාලා තියන්නේ web browser එකකින් WhatsApp එකට log වෙන්න නැත්තම් WhatsApp install කරන්න. මම නම් සාමාන්‍යයෙන් කරන්නේ එහෙම නැති වුනහම WhatsApp එක install කරන්නේ මොකද web browser එකකින් හැමතිස්සෙම කරදරයි. අනිත් එක වෙලාවකට notify එන්නෙත් නැහැ. ඒ හින්දා අද අපි බලමු WhatsApp install කරන්න කොහොමද කියලා. ඔයාලා කැමති browser එකට යන්න. මම දැන් මෙතනින් Opera GX browser එකට යනවා. දැන් මෙතනදී මේ browser එකටත් permanently දීලා තියෙන WhatsApp එක. එහෙම නෙවෙයි මම කරන්න යන්නේ. ඔයාගේ PC එකටම download කරන එක. දැන් මේ වගේ browser එකක් ගනිද්දි permanent තියනවා නම් මේ වගේ එකක් download කරන්න යන්න එපා. මට ඒක අමතක වුණා. අපි Chrome එකට යමු. සුපුරුදු එකට අපි වෙන දෙව්වත් කරන්නේ. අපි ගහමු WhatsApp download කියලා. එතකොට ඔයාලට PC කියලා ගහන්න නැත්තම් download WhatsApp කියලා මෙන්න මෙහෙම එකක් එයි. ඔයාලා මේකෙදි download for Windows කියන එක දෙන්න. ඊට පස්සේ මෙන්න හැම process එන්න ගන්නවා. හරි එහෙම කරාට පස්සේ ඔයාලා පේනවා මේක download වෙන්න ගන්නවා. එහෙනම් අපි මේක download වුණාම හම්බ වෙමු. හරි boys ඔයාලා download කරාට පස්සේ මෙන්න මෙහෙම පෙන්නනවා. ඔයාලා මේක show in folder දෙන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ WhatsApp desktop කියන එක click කරන්න. ඊට පස්සේ පොඩ්ඩක් process වෙන්න ගන්නවා. ඊට පස්සේ ඔයාලා මෙන්න මෙහෙම අර WhatsApp එකේ දෙවෙනවා. ඔයාලා පොඩ්ඩක් මෙතන ඉන්න. මේක චුට්ටක් load වෙන්න වෙලා යනවා. හරි දැන් අපේ WhatsApp එක open වෙයි. දැන් ඔයාලට තියෙන්නේ සුපුරුදු විදිහට QR code එක scan කරලා WhatsApp එකට log වෙන්න විතරයි. ඉතින් තවත් අලුත්ම මේ වගේ වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙමු. එතකන් සල්ටෙන් ඉන්න. bye bye.